තව එකක් තියෙනවා. මං ඒකයි මේක ඇත්තටම කියවන්නේ නෑ කියලා මේක පල්ලෙහාට දාන්න හදනකොටම අම්මට සිරි. දැකලත් කියෙව්වේ නැත්තම් නයාම කාපිය. අම්මට බොල. ලස්සන ඉරිදාවක හිමිදිරි උදයක දුටුවේ ඒ කෝපි පාට ඇස් දෙක. හීසර වැදුනේ ආදර දුන්නක, කකුල් රිදුනේ නෑ, අඩුව දැනුනේ නෑ, තෙමුණෙම ආදර වැස්සක. සතියේ මැද දවසක කැතම කැත හවසක මූසලම කෙටි පණිවිඩයක ලියා තිබුණේ නැති බව ආලයක් බින්දුවක. කුමක් කරන්නද මාගේ නොලැබීම වන් ගොනා පසුපස යන රියසක මගේ ආලය ඔහුට ගෑන් ළමයි මං මෙච්චර වෙලා හිතාගෙන හිටියේ මේක කවුරු ලියපු එකක් කියලාද? කොල්ලෙක් කෙල්ලෙක්ට ලියන එකක් කියලා. යකෝ මේක දැන් කාලේ බලපංකෝ යකෝ. මගේ ආලය ඔහුට පැක් කර. මගේ ආලය ඔහුට පැක් කර. පරිස්සමට හදවතේ පැත්තක. අන්තිමට BS කියලා ලියලා තියෙනවා. මං හිතන්නේ බුදු සරණයි කියන එක වෙන්න ඇති.